ආයුබෝවන් ඔයගොල්ලෝ සැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රස කෑම YouTube channel එකට. අදත් මම වෙනදා වගේම ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. අද මම ඔයගලන්ට කියලා දෙන්නේ Goonzquad Hoff and Pepper dang sauce Chipotle lime sauce එකට සමානව අපිට ගෙදරදී හදා ගන්න පුළුවන් sauce එකක්. අපි මම අවශ්‍ය ingredient හැම එකම මෙතන මම present කරලා තියෙනවා ඔයගලන්ට. මෙතන තියෙන්නේ Chipotle pepper, Jalapeno pepper, Ancho pepper, Habanero pepper, ඒ වගේම දෙහි ගෙඩි 4ක විතර juice එක අරන් තියෙනවා. දෙහි ඔයගලන් lemon හෝ lime දෙකින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සුදු ලුණු බික් 5ක විතර chop කරලා බික් අරගෙන තියෙනවා මෙතන. ඒ වගේම විනාකිරි අවශ්‍යයි. විනාකිරි කෝප්ප දෙකක විනාකිරි තියෙනවා. බෙදපු මිරිස් කුඩු, brown සීනි, brown sugar මම අරගෙන තියෙන්නේ. brown sugar තේ හැඳි 3ක් විතර මෙතන එකතු කරගෙන තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ රස පරිදි ලුණු තේ හැඳි කෑල්ලක්, ලුණු ලොකු ලුණු භාගයක, ලොකු ලුණු ගෙඩියක chop කරලා ගෙඩි භාගයක මේ ලුණු අරගෙන තියෙනවා මෙතන. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ මේ අවශ්‍ය මිරිස් අපේ අවශ්‍ය විදිහට කපා ගන්න එක. හරි, දැන් අපි එකතු කරගත්ත ඔක්කොම මිරිස් ටික අපි කපා ගත්තා. ලෑල්ලෙන් chop කරගත්තා හැම එකක්ම. දැන් අපි මේ මම භාජනයක් මෙතන අරගෙන තියෙනවා. දැන් මේ භාජනයේට අපි දාලා මේක පොඩ්ඩක් උයා ගන්න ඕන. මම මුලින්ම මගේ බර්න් එක ඔන් කරනවා. ඔන් කරලා මේ භාජනේ රත් වීගෙන යද්දී අපි මේකට කපාගත්තු මිරිස් වර්ග එකතු කරනවා. මුලින්ම මේ Chipotle pepper එකතු කරනවා. ඔකේම jalapeno එක. Habanero. Ancho. Lúnu. Vinegar. මේක මදගින්නේ තියාගන්න. ගොඩාක් වැඩි ගින්දරේ තියන්න එපා. ඊට පස්සේ බැදපු මිරිස්. ඊට පස්සේ අපේ සීනි. ඒ වගේම එක මදගින්නේ පොඩ්ඩක් වෙලා උයා ගන්න ඕන. දැන් විනාඩි 5ක් විතර අපි මේක මදගින්නේ මේක උයා ගත්තා. අපේ ingredients හැම එකක්ම. දැන් ඔයගොල්ලෝ මට මුලින් සඳහන් කරන්න බැරි වුණා මම පාවිච්චි කරලා තියෙන සුදු යකඩ වලින් හදපු භාජනයක් උයන්න. ඒ වගේම ඔයගොල්ලෝ විනාකිරි දාලා මේක උයන්න නිසා ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඇලුමිනියම් පාවිච්චි කරන්න එපා මේක හදන්න. අපි කරන්නේ මේකට lime juice එකතු කරනවා. lime juice මේ දැන් මොනවා අපිට තවත් අඩු බින්දට දාන්න පුළුවන් මේ බාර. ඔයගලන්ට තව ක්‍රම දෙකක් තියෙනවා. මම ආස මගේ සෝස් එක පොඩ්ඩක් තික්කු ගතියට. ඒ වගේම ඔයගොල්ලෝ ආස නම් දියර ගතියට සෝස් එක ඔයගලන්ට වැඩිපුර තව විනාකිරි එකතු කරගන්න පුළුවන්. මම මේකට වැඩිපුර විනාකිරි එකතු කරේ නැහැ. මොකද මම ආස හින්දා මේ පොඩ්ඩක් උකු ගතියට මේ සෝස් එක කරන්නේ. ඊට පස්සේ දැන් අන්තිම ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ලුණු. අපි ඔයාලගේ රස පදම අනුව ලුණු දාගන්න පුළුවන්. මම මෙතන ලුණු තේ හැඳි කාලක් පාවිච්චි කරලා තියෙනවා. දැන් මේක නිමිලා තියෙන්නේ. මම මේකට මගේ එකතු කර ගන්නවා මේකේ. ඉස්සෙල්ලා කැලි ටික ඔයාලගේ හැන්දෙන් එකතු කරගෙන ඊට පස්සේ හොදි ටික එකතු කරගන්න.
මගේ බ්ලෙන්ඩර් එක අපේ පොඩ්ඩක් පොඩි එක. ඒ හින්දා මට මේ බැච් දෙකකට මේක හදන්න වෙයි කියලා මම හිතනවා. දැන් ඔයාලට අවශ්‍ය විදිහට පොඩි ටික මේකට එකතු කරගන්න පුළුවන් මේකෙන් අරගෙන. හරි. දැන් මම ඊළඟ පීතුටේ තියෙන ඊළඟ බැච් එකට හදන්න. ගොඩාක් මේක ගොඩක් ටයිට් කරලා ගොඩක් දාගන්න එපා. පොඩ්ඩක් දාගෙන මේක කරේ ඒතකොට හොඳට ඉක්මනට බ්ලෙන්ඩ් වෙනවා. දැන් මේ බ්ලෙන්ඩ් එක වහලා මගේ බ්ලෙන්ඩ් එකේ මේක හදන්න. මම බ්ලෙන්ඩ් කරගත්තා මේක. දැන් අපි මේක පෙරලා මෙන්න මේ භාජනයට අපි පෙරාගමු අපේ සෝස් එක. මේක ගොඩාම මේ සෝස් එක මම නම් හරි මාස බැදපු මස් එක ගන්න. ඒ වගේම බැදපු දේවල් එක්ක ඔයගලන්ට අවශ්‍ය නම් ඔයගලන් කරීස් වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. සැර ගන්න ඕන නම්, කොළ සැර කන්න ආස නම්. ඒ වගේම මේ තව බත් වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. හරිම රසයි. පොඩ්ඩක් දාපුවම ගොඩාක් හොඳ ස්පයිසි හොඳම රසක් එනවා මේක. මේකට ගොඩක්ම sour, sweet ඒ වගේම ස්පයිසි ටේස්ට් තුනම එකපාරේ එනවා මේ සෝස් එකේ. දැන් මම මේ මගේ භාජනයට මේක පෙරලා ගන්නවා. අපි හැන්ද අරගෙන පොඩ්ඩක් මේක සෝස් එක පොඩ්ඩක් අද කරලා සෝස් එක ගන්න මේකට. ඒ වගේ මේ තියෙන්නේ මගේ සෝස් එක මම පෙරලා ගත්ත සෝස් එක. මේක හරිම රසයි. පැණි රස, ඒ වගේම සැර රස, ඒ වගේම ඇඹුල් රස තුනම එකතු වෙලා පුදුමාකාර රසක් එනවා මේ සෝස් එකෙන්. මේක ගොඩක්ම ගැලපෙන්නේ බැදපු මස්, බැදපු වල ඒ වගේ දේවල් වලට. ඔයගොල්ලන්ට කරීස් හදනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ රස බතක් හදනවා නම් මේකෙන් තේ හැඳක් දාලා බලන්න බත් එක ගොඩක් රස වෙනවා. මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න මේ රෙසිපි එක ගැන. ඒ වගේම ඔයගොල්ලෝ මං ගේන රෙසිපි වලට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම අලුතෙන් රෙසිපි එකක් ගෙනාවම ඔයගොල්ලන්ට ඒක රෙසිපි එක මුලින්ම නොටිෆිකේෂන් එක හම්බෙන්නේ ඔයගොල්ලන්ට මගේ channel එකට subscribe කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි මේ වගේ අලුත් රෙසිපි එකක් අරන් ඔයගොල්ලෝ හමු වෙන්න මම ආයෙත් සැරයක් එන්න. ඔයගොල්ලෝ හැමෝටම බුදු සරණයි.